හායි මම ඔයාලත් එක්ක අද කතා කරන්නේ Instagram එකේ followers වැඩි කරගන්නේ කොහොමද කියලා රික්වෙස්ට් එකක් යවන්නේ නැතුව මේක කරන්න පුළුවන් app එකකින්. ඔය Apple user කෙනෙක් නම් විතරයි මේක ඔයාට කරන්න පුළුවන්. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ App Store එකට ගිහිල්ලා type කරන්න get in sub කියලා. ඊට පස්සේ ඔයාලට මේ වගේ app එකක් එනවා. ඊට පස්සේ මම මේක already download කරන් තියෙන්නේ. මේක download කරන්න යන්නේ 7.8 MB පොඩි MB ප්‍රමාණයක් කියන්නේ. මෙතනින් ඊට පස්සේ open දෙන්න. ඊට පස්සේ මෙතන account එකක් ඔයා හදන්න ඕනේ මුලින්ම. මම දැන් මුලින්ම account එකක් හදනවා. account එක name එක දෙන්න ඔයාගේ නම දෙන්න. ඊට පස්සේ ඔයාගේ email address එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයා දෙන්න ඕනේ password එකක්. හරි. ඊට පස්සේ මෙතන ඔයා දෙන්න ඕනේ ඔයාගේ Instagram username එක. මම දෙනවා මෙහෙම. ඊට පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මෙතන ඩොලර් මාක් එකකින් 800 coins ඔයාට හම්බ වෙලා තියෙනවා. ඒ වගේම ඔයාගේ email එක ඊට පස්සේ verify කරන්න ඕනේ. මෙතනින් verify email දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන code එකක් send වෙනවා. අපි බලමු මොකක් code එක. ඊට පස්සේ මෙතනට code එක type කරන්න ඕනේ. මට code එක ඇවිල්ලා තියෙනවා. හරි. verify දෙන්න ඕනේ. ඊට පස්සේ දැන් මෙතන මට coins හම්බ වෙලා තියෙනවා coins 1600ක්. දැන් මම කරන්න යන්නේ followersලා ගන්න යන එක. අපි followersලා ගමු දැන්. මට coins 1600ට ගන්න පුළුවන් followersලා 10 දෙනෙක්ව. followersලා 10 දෙනෙක් ගන්න නම් මට coins 1500ක් පාවිච්චි කරන්න වෙනවා. මම මෙතන දැන් get followers now දෙනවා. ඕකේ. දැන් ඔයාලට උඩින් පේනවා ඇති ඔයාට Instagram එකේ followersලා ආව විදිය. මුලින්ම මතක තියාගන්න ඕන ඔයාගේ account එක private account එකක් වෙන්න ඕනේ. ඒ වගේම මේකට coins add වෙනවා. දවස ගාන add වෙන්නේ නම් නැහැ. ඉතින් ඔයාලට එහෙම coins add වෙනකම් බලන් ඉන්න බැරි නම් ඔයාලට පුළුවන් coins purchase කරන්න. එක plans තියෙනවා. coins 1000ක් ඔයාට ගන්න පුළුවන් ඩොලර් 799කට. මේ විදියට coins 5000ක් ගන්න පුළුවන් ඩොලර් 799කට. ඒ වගේ එක plans තියෙනවා. ඉතින් දැන් ඒ විදියට තමයි ඔයාට Instagram එකේ followersලා වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම likes වැඩි කරගන්නත් පුළුවන්. ඒ විදියට මෙන්න මේ tab එකෙන් තමයි likes ගන්න. දැන් මෙතන මට likes ගන්න තරම් coins ප්‍රමාණයක් ඉතුරු වෙලා නැහැ. likes මේ coins ඉතුරු වෙලා තියෙන්නේ 100යි.